මගේ ඩීල් ශම්ප YouTube චැනල එකට ඔබ සෑම දෙනාම ඔයාලා දන්න ඇති බොන්ස කියලා වෙබ්සයිට් එකක් තියෙන කවරුකත් ඒක නොකිව් දෙයක්. ඉතින් මම හිතුවා මුකුත් තරාතිරම් බලන්න නැතුව ඔයගොල්ලන්ට දෙයක් earn කරන්න පුළුවන් විදියට සයිට් එකක් ගැන කියලා දෙන්න ඕනි කියලා. ඇත්තටම මේක ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා ඇති සාමාන්‍යයෙන් බොන්ස කියන සයිට් එකේදී ඇත්තටම ඔයගොල්ලන්ට ඕනම මේ අයිටම් එකක් සේල් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට කැමති පරිදි බ්‍රෑන්ඩඩ් අයිටම් ඕන විදිහට සේල් කිරීමේ හැකියාවක් තියෙනවා. ඔයාලට පේනවා ඇති උදාහරණයකට මේකේ තියෙනවා ක්ලෝතින්, ඒ වගේම ෂූස්, බෑග්, ඒ වගේම නොයෙකුත් දේවල් තියෙනවා. ඒ වගේම මම මේක ගේන විශේෂත්ම හේතුව eBay, Etsy, එතකොට Amazon වගේ account හදලා සස්පෙන්ඩ් වෙලා රීස්ටාර්ට් වෙච්ච අයට මම මේක ගෙනාවේ විශේෂයෙන්ම හේතුව ඒගොල්ලන්ට යම්කිසි earning එකක් ගන්න පුළුවන් විදිහේ දෙයක් හැමෝම ඉදිරිපත් කරනවා අඩුයි. ඒක හින්දා මම ඉදිරිපත් කරන්න බැලුවා. ඇත්තටම මේ වෙබ්සයිට් එක හොඳයි යාළුවනේ. ඇත්තටම මේ වෙබ්සයිට් එකට හොඳයි කියන්නත් හේතුව මේක අපි ගිවීම් කළා තමයි අපි මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න ඕනි. එතකොට කිසිම අවස්ථාවක අපිව සස්පෙන්ඩ් කරන්නේ නැහැ මේ ආයතනයෙන්. මෙයාලට අපි ඉන්වෙස්ට් කරාට පස්සේ මෙයාලා අපිව දිගටම ඒ සෙලර් කෙනෙක් වශයෙන් එයාලා බඳව ගන්නවා. දැන් අපි eBay එකක් ගත්තොත් එimhe eBay එකේ මේ දේවල් වෙන්නේ නැහැ යාළුවනේ. මොකද eBay එකේ කොවිලෙක් බලන්නේ අපි පොඩි වැරදක් හරි කරනවා නම් අපිව අයින් කළා දාන්න. ඒ අතින් මෙයාලා ගොඩක් හොඳයි. මෙයාලා අපිට ඇඩ්වයිස් දෙනවා. එතකොට මෙයාට අයින් කිරීම හැකියාවක් නැහැ ඇත්තටම. මොකද මෙයාට අයින් කරන්න බැරි eBay එකේ වගේ රිස්පොන්සිබිලිටි එකක් මෙයාලා අපි වෙනුවෙන් අරන් තියෙන හින්දා. එතකොට මෙයාලා බලන්නේ කොහොමත් සෙලර්ස්ලා කම්පෙයාර් කරලා තියාගන්න. කස්ටමර්ට වඩා මෙයාලා සෙලර්ට තැන දෙනවා. ඒක මේක නැගීගෙන එන වෙබ්සයිට් එකක්. ඉතින් ඇත්තටම දැන් මේ දවස්වල මම සාමාන්‍ය 2019 මේක කිව්වට මේක 2018 වෝම් අප් වෙලා ඉවරයි දැන්ට. ඉතින් ලොකු සෙලින් එකක් මේකෙන් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් ඔයගොල්ලන්ගේ කාට හරි කැමති නම් මේකෙන් කමෙන්ට් කරන්න යටින් මේකේ වීඩියෝ ක්ලිප් එකක් දාන්න කියලා account එකක් හදන විදිය මම අනිවාර්යෙන් account එකක් හදන්න දාන්නම්. ඒ වගේම ඔයාලා දන්නවා ඔයගොල්ලන් ඉල්ලන හැමදේම මම මේ නොයෙකුත් බාධක මැද්දේ ඔයගොල්ලන්ට මගේ YouTube channel එක හරහා මම ඉදිරිපත් කරනවා. ඉතින් ඔයගොල්ලන්ට කැමති නම් මගේ යට තියෙන subscribe button එක ක්ලික් කරලා ලැබෙන notification ලබාගෙන මම වීඩියෝ එකක් දාපු සෙනින් ඔයගොල්ලන්ගේ අතට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම දැන් මම කියන්නම් ඔයගොල්ලන්ට මගේ තියෙන මේ මගේ උදාහරණයක් වශයෙන් මම අරන් තියෙන මගේ දැන්ට පවතින account එකේ පොඩි research එකක් මම දැන් ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ සාමාන්‍යයෙන් දැන්ට මේ මගේ bonanza කියලා logo එකේ මගේ account එක තමයි මේ පෙන්නන්නේ. දැන්ට තියෙන ඔයගොල්ලන්ට standard buy එක 13ක්. එතකොට දැන්ට earning එක තියෙනවා සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම පෙබරවාරි 22ක් වගේ. ඒ වගේම සාමාන්‍යයෙන් ඔයගලන්ට පේන හැටි ඕඩර් ට්‍රෙන්ඩින් එක තියෙනවා $1.5ක්. ඉතින් ඇත්තටම මේකේ eBay, Amazon, Etsy වගේ ඒවාත් ඔයාලට shop අරගෙන කරන්න පුළුවන්. විශේෂයෙන්ම Shopify එක හරහාත් ඔයාලට මේක කරගන්න පුළුවන්. ඒ වගේම Crits වල හරහා කරන්න පුළුවන්, Etsy කරන්න පුළුවන්, Etsy කරන්න පුළුවන්. ඔයාලට කැමති නම් ඒකේ ෂොප් එකක් ඕපන් කරලා ඒ ෂොප් එකේම ඔයාලට මේ බඩු ටික ඔයාගේ ස්ටෝර් එකක් හදාගන්න පුළුවන් වෙනම. කවුරුකත් මේවා ගැන කියලා දෙන්නේ නැහැ යාළුවනේ. මොකද කවුරුත් කැමති නැහැ තව කෙනෙක් හරියට earn කරලා එයාට වඩා උඩට යන වැඩේට මම එහෙම කෙනෙක් නෙමෙයි යාළුවනේ. මම කැමති ඔයගොල්ලන් මට වඩා ඉස්සරහින් ඉන්නවනම් එතකොට මටත් සතුටුයි ඔයගොල්ලන් යම්කිසි දෙයක් මේ ලංකාවෙන් භාගයක් හරි මම දිනු කළා ඊට හදාගන්න පුළුවන්. මේ bonanza කියන එකට ඔයාලට ක්ලික් කරාට පස්සේ පේනවා මෙතන පොඩි මේකක් තියෙනවා seller favorites කියලා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති යටින් මගේ යනවා මේ subscription එකක්. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන seller කියන එකේ දැන් ක්ලික් කරාට පස්සේ මට යටින් එනවා dual pieces කියලා. එතකොට මට අවශ්‍ය pieces ගන්න මෙතන select කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම මේකේ දැන් ඔයාලට පේන්නනවා ඔන්න දැන් bonanza කියන ක්ලික් කරලා ඊට පස්සේ ඒ වගේ ඊට පස්සේ ඔයාලට improved in time bonanza කියන එකට යනවා. ඒකට ගියාට පස්සේ ඔයාලට පේන්නනවා අවශ්‍ය shop එක. ඔයාලට කැමති shop එකක් මේ set කරගන්න පුළුවන්. ඒ වගේම account එකක් හදද්දී යාළුවනේ account එකක් ඔයා සල්ලි දීලා ගන්න ඕනේ. සාමාන්‍යයෙන් $5ක් තමයි අවම ගන්න තියෙන්නේ. ඉතින් මම නම් $250ක් කරන් තියෙන්නේ. ඉතින් මට දැන් ලොකු earning වෙනවා. ඉතින් ඒව කරන්න යන්න පාවල මුලින්ම ඔයාලා $5ක වගේ ඉන්වෙස්ට් එකක් කළා ඔයාලා මේකේ ෂොප් එක අරගන්න. ඊට පස්සේ දීපෙන ඉම්ප්‍රූව් ටික ඔයා දිගටම මේක ෆලෝ අප් කරන්න. ඒ වගේම ඕගොල්ලන්ට මේක ෆේක් සයිට් එකක්ද කියලා බලා ගන්න පුළුවන් මිකී හරහා. මිකීට ගිහලා මේක ටයිප් කරාට පස්සේ mickey.com එකේ ඔයගලන්ට වැටෙනවා මේ සයිට් එක.
මේක 100% eBay Amazon Etsy වගේ 100% රෙකමන්ඩ් කරපු සයිට් එකක්. කිසිම හොරබුරු වංචාවක් නැහැ. පේමන්ට් අනිවාර්යයෙන්ම ගෙවනවා. ඒ කියන්නේ කිසිම ඩවුට් එකක් තියාගන්න එපා යාළුවනේ. ඉතින් ඔයාලට පෙන්නන්න මේ ලොගින් ගිහිල්ලා මම ආවා මගේ සයිට් මේ මගේ account එකට. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මගේ ඉලෙක්ට්‍රික්ස් බඩු ඒ වගේම කන්නඩි එතකොට බ්‍රෑන්ඩඩ් අයිටම් ඔක්කොම තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති ඒකේ අර ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් eBay එකේ වගේ බය වෙන්න දෙයක් නැහැ. මේක බ්‍රෑන්ඩඩ් දාලා මේක මාව සස්පෙන්ඩ් කරයිද? ඒ බය වෙන්න හේතුවක් නැහැ. කිසිම හේතුවක් නැහැ. ඔයාලට කැමති අයිටම් එකක් ඔයාලට කැමති පරිදි දාලා ඔයාලට සේල් කර ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම මෙයාලා ඕන තරම් අපි නිදහස දීලා තියෙනවා ඕනම අයිටම් එකක් විකුණලා ඕන විදිහක earning එකක් කරගන්න. ඒ වගේම ඔයාලට පේනවා ඇති දැන් මෙතන එතන මම පොඩි ගන්නවා මේ එකක් ඔයා පේනවා ඇති මගේ බැක්ග්‍රවුන්ඩ් එකේ දාලා තියෙන මම කන්නඩි ඒව දැන් මගේ සෝල්ඩ් වෙච්ච ඒවා තියෙනවා ඔතන වෙන වෙනම. ඉතින් ඔයාලට පේනවා ඇති තව ඒවා තියෙනවා ඔතන සෙලින් ටැබ් එක තමයි මේ තියෙන්නේ. රිවිව් එකට ගිහිල්ලා ඔයාලට පේනවා ඇති මගේ දැන්ට කොච්චර earning වෙලා තියෙනවද කියලා. ඉතින් ඒක ඒ වගේම ටයිටල් එක ඔයාලට පේනවා අපි දානකොට කොහොමද සෙල් කරන්න ඕනි මේක දැන්ට පාවිච්චි කරපු එකද නැද්ද එකක් කියලා yes කියලා දාලා තියෙනවා no කියලා දාලා තියෙනවා yes කරලා දාලා තියෙනවා පාවිච්චි කරලා නම් නැත්තම් නැහැ කියලා දානවා. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතනින් ගියාට පස්සේ ඇඩ්වර්ටයිසින්ස් ටික තියෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම ඔයාලට තල පස්තාරයක් තියෙනවා. ඔබ දැන්ට කොච්චර මේ රටවල් වලින් මේක පාවිච්චි කරනවද මේ සයිට් එක කියලා. ඒ වගේ බලාගෙන ඉන්න හැකියාවක් තියෙනවා. ඉතින් ඔයගලන්ට පේනවා ඇති තව පල්ලෙහාට යනකොට eBay, Etsy, Google වගේ ඒවා තියෙනවා bonanza කියලා තියෙනවා සයිටස් වගේක්. ඉතින් ඔයාලට පේන දේ සයිට්ස් වල ඒ ඔක්කොම මේ විකුණන ප්‍රමිතියටම ඒ විදිහටම තියෙනවා. ඉතින් choose your advertising level කියන්නේ අප දැන් ඉන්නේ කොයි level එකේද කියලා. ඔයාට මුලින්ම එන්නේ සාමාන්‍යයෙන් normal level එක. ඊට පස්සේ second level එකේ එහෙම levels වගේක් තියෙනවා. level ටික මේක කරනකොට operated දක්වාම ඔයාලට යන්න පුළුවන්. ඉතින් හොඳට කළා හොඳට සේල් කළා හොඳට පර්ෆෝමන්ස් කරාට පස්සේ ඔයාලට මේකේ හොඳ තැනක් හදාගන්න පුළුවන්. ඉතින් Google Shoppings එකේ ඉන්සිඩන්ට් කියන ඇඩ්වර්ටයිසන්ට්ස් වගේ ඒවා තියෙන choose your advertisement level කියලා. ඒ තියෙන්නේ ඒ section එක තමයි. ඔය තියෙන ඔය ඔක්කොම ඔයාලට පෙන්නන්නේ. ඒ තියෙන ඇඩ්වර්ටයිසන් level ටික. ඉතින් ඇත්තටම මේක ගත්තොත් යාළුවනේ මේක ගොඩක් දන්නේ නැති අය අතර මේක ෂෙයා කරන්න මෙයාලට ගොඩක් ඒක වැදගත් වෙනවා. ඉතින් මේක දැන්ට මම දැනුවත් කිසිම channel එකක මේ සයිට් එක ගැන දාලා නෑ යාළුවනේ. මොකද මම දැකලා තියෙන්නේ හැමදාම eBay Amazon ඕවා තමයි ඒගොල්ලන් දාන්නේ. ඉතින් මම කියන එක විදියට යාළුවන්ටත් මේවා දන්නේ නැති අයට ගොඩක් අයට මේවා වගේ ඒවා වීඩියෝස් දාන්නේ. ඒගොල්ලන්ටත් අපේ ළම මිනිස්සු අපේ කට්ටිය ඉතින් අපි කැමති අපේ අය ඉස්සරහට දියුණු වෙලා ඉස්සරහට ලොකු තැනක ඉන්නවනම් විශේෂයෙන් මම කැමතියි. ඒකෙන් හින්දා තමයි මම මේ වගේ මම දන්න දේ චූටි දෙයක් හරි කමන්නේ මම ඕගොල්ලන් වෙනුවෙන් ඉදිරිපත් කරන්නේ. ඉතින් ඔයාලට පේන bonanza pricing ඒ කියන්නේ ඔයාලට එක ප්‍රයිස් එකක් කියන්නේ ඩොලර් 5 දාන්න පුළුවන් ඩොලර් 10 දාන්න පුළුවන් ඩොලර් 275 දාන්න පුළුවන් 500 දාන්න පුළුවන් 150 දාන්න පුළුවන් රේට් එකට මෙයාලා කැටගරි කරලා නැහැ. ඔයා අලුත් කෙනෙක් වුණොත් ඔයාලා සෙල් කරන්න පුළුවන් වගේ ඩොලර් 500ක බඩුවක් ගන්නවා නම් අපි කියමු DHL ගේට් එකෙන් හරි ඔයාලට ඩොලර් 500 ඩොලර් 1000කට උනත් විකුණන්න පුළුවන් කිසිම ගින්නක් නැතුව මේක ඇත්තරම ඔයගලන්ට හොඳ සීලින් එකක් කරගන්න පුළුවන්. ඒ වගේම මේකට PayPal සපෝට් කරනවා. ඒ වගේම Payoneer සපෝට් කරනවා. ඒ වගේම Bitcoin තියෙනවා. හැමදේම ඔයගලන්ට මේකේ පේමන්ට් මෙතඩ් දාගන්න පුළුවන්. Bitcoin නම් දැන්ට සපෝට් කරන්නේ නැහැ මේ වෙලාවේ. ඉතින් අනිත් කිව්ව පේමන්ට් ටික ඔක්කොම සපෝට් කරනවා. බැංකු ට්‍රාන්ස්ෆර් කරගන්න පුළුවන් රටින් යන බැංකු කාඩ් එකටම ගන්න. ඒ වගේ කරගන්න පුළුවන්. ඉතින් අපිට ලංකාවට PayPal තියෙන ලංකා PayPal එක තමයි අපිට ගොඩක් වැටෙන්නේ. ඉතින් PayPal හරහා තමයි අපි කම්පේ වෙන්නේ. ඉතින් ඔයාලට PayPal එක හරහා ගන්න පුළුවන් සල්ලි කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ වගේම ගොඩක් දුරට ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා ඇති. මෙතන රේටස් වගේක් දාලා තියෙනවා. දැන්ට earning offer sales යන ඒවා. ඒ වගේම සාමාන්‍යයෙන් ඔය පොඩි පොඩි තියෙන රේටඩ් වගේක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඇති දැන්ට මගේ items කොච්චර ගින් දෙනවා ඩොලර් 1630ක එකක් මේ වෙනකොටත් ඕඩර් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මට පේනවා ඇති. ඉතින් ඒ වගේම පොඩි පොඩි items තියෙනවා එහෙම සේල් වෙන. ඉතින් මේ වගේ පොඩියට දැම්මත් අන්තිමේදී ලොකු ගානකට තමයි මේකේ සේල් යන්නේ. eBay එකේ වගේ eBay එකේ Etsy Amazon සක්සස් වෙනවා කියලා worry වෙන්න එපා. පසුතැවෙන්න එපා. මේ වගේ දෙයක් කළා ඔයගොල්ලන්ට ඉස්සරහට යන්න පුළුවන් කිසිම බයක් නැතුව. ඉතින් ගෙදර ඉන්නේ කාලේ මේ මොහොතේ ඔයාලට මේ වගේ චූටි දෙයක් account එකක් හදාගෙන ඉස්සරහට ගිහිල්ලා රටට සේවයක් කරන්න පුළුවන් නම් යම්කිසි ගාණක් හරි ඔයාලට හොයාගන්න පුළුවන් නම් මේ මොහොතේ ඒක තමයි ඔයා කරගන්න ලොකුම දේ. මොකද දැන් මේ ලාල් ජොබ්ස් නැහැ අපිට.
ඉතින් ඇත්තටම බොන්සා කියන සයිට් එක ඇත්තටම ඔයාලා දන්නවා ඇති හොංකොං නෙමේ. මේක ඇවිල්ලා රට මං හිතන්නේ කොරෝනාවට තාම අහුවෙලා නැහැ දෙයියන්ගේ පිහිටයි. ඉතින් ඒක හින්දා මේගොල්ලන් හොඳට මේ අපිට කරගෙන යන්න පුළුවන් විදිහට මේක දැන්ට බේරලා තියෙන. අනිත් ඔක්කොම eBay Amazon ඔක්කොම සක් ඩවුන් වෙලා තියෙද්දි මේක විතරක් බේරිලා තියෙන එක අපිට ලොකුම සහනයක් ඇත්තටම. ඒ වගේම දැම්ම පටන් ගෙන නැත්තම් දැම්ම පටන් ගන්න. මොකද 100% ෂුවර් කරන්න පුළුවන් සයිට් එකක් බොන්සා කියන්නේ. ඇත්තටම මේක මම කිසිම සම්තින්නයක් අරන් නෙමෙයි මේක ඔයගලන්ට ගෙනාවේ. මම ගෙනාවේ ඔයගොල්ලන්ටත් මම earn කරගත්තට මදි මම දන්නේ නැති තව කෙනෙක්ට දෙන්න ඕනි. ඒක හින්දායි. ඉතින් මම කැමතියි ඔයගොල්ලන් කීයක් හරි හම්බ කරලා ඉස්සරහට එනවනම්. ඉතින් ඇත්තටම මේකේ එනවා ඔයගලන්ට men's fashion bonds beauty and hairbrush වගේ ඒවා. ඒ වගේම සාමාන්‍ය ඔයාලට පේනවා ඇති මෙතන ටොන්ඩු කැම්පිනි ඕඩර්ස් amount තියෙනවා. items sold ඒවා තියෙනවා. ඉතින් ඒ වගේ items ගොඩක් වගේ තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින් සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම දැන් මේ වගේ යනකොට ඔයාලට පේනවා බිල් ඕඩර්ස් ඒ වගේ දේවල් තියෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් ඔයගලන්ට පේනවා ඇති මේ my bonus reward එක තියෙනවා. ඉතින් ඒ වගේ එහෙම යනකොට ඔයගලන්ට පොන්සා ලෝගෝ එක දැන් එතනටම ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ ඒකට ලොගින් වෙලා ඔයාලට කැමති අයිටම් එකක් කැමති පරිදි ඔයගලන්ට සේල් කරගැනීමේ හැකියාව තියෙනවා. කාට හරි මේ account එකක් හදාගන්න ඕනි නම් මට යටින් කමෙන්ට් එකක් දාලා කියන්න මේ account එක හදාගන්න ඕනි අයියේ කොහොමද අපි හදාගන්නේ කියලා. මම එතකොට අනිවාර්යෙන් account එක හදන එපිසෝඩ් එක අනිවාර්යෙන් ගෙනත් දෙනවා. ඉතින් ඔයාලට මොන ප්‍රශ්න තියෙනවනම් යටින් මට කමෙන්ට් කරන්න ඕනෝරදාම. ඒ වගේම මගේ යට තියෙන subscribe button එක click කරලා ලැබෙන notification එක ලබා ගන්න. මම ඔයාලට වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලා අතරම ගන්න පුළුවන්. එහෙනම් අදට මං ගිහිල්ලා එන්න. ඔයගොල්ලන් ඔක්කොටම ජය වේවා.